මම දලුත් මොටිවේෂන් එකක් ගෙනාවා. එහෙමනම් බලමු මොකද්ද මේ මොටිවේෂන් එක කියලා දරුවනි. ජීවිතයේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. කවදාක්වත් ප්‍රතික්ෂේප වීම වලට බය වෙන්න එපා සහෝදරයා සහෝදරිය. ජීවිතයේ සමහර අහිමිවීම් එක්ක ප්‍රතික්ෂේප වීම හමුවෙන් අපි කඩාගෙන වැටෙනවා. හැමදේම අතාරිනවා. හැබැයි කාලයත් එක්ක අපි හිත ශක්තිමත් කරගෙන නැගිටින්නම ඕන සහෝදරයා සහෝදරිය. මොකද නැතිවන දේවල් ගැන නැතිවන අවස්ථා ගැන අපි පැය 24ම දවස ගානෙම හිතුවක් වැඩක් නැති නිසා අපි ප්‍රතික්ෂේප කරන අයව ප්‍රතික්ෂේප කරන තැන් වලින් ඉවත් වෙන්න. අපි වටින අයට ජීවිතේට එන්න ඉඩ දෙන්න. තමන්ව වටිනාකමක් හදාගන්න. අන්න එදාට සමහර තැන් වලින් ඔබ ප්‍රතික්ෂේප වුණ එක හොඳයි කියලා හිතේවි. මේ ලෝකේ කවුරු ඔබ ප්‍රතික්ෂේප කළත් ඔබ ප්‍රතික්ෂේප නොකරන තාක් ඔබේ ගමන සාර්ථකත්වයේ ස්ථිරයි. පියවරක් ඉදිරියට තබමින් ජීවිතේ නැමැති කන්ද තරණය කරන්න. එහෙමනම් සියලු දිනාටම ජයග්‍රාහී දවසක්. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක women talent development motivation scheme අනුපම චතාරික